ගිහිල්ලා වත්තට වැද්දක් ටිකක් වටා ගැහිලා අයියා ගන්න බැරි වේසික පුතා. මගේ අම්මා කියනවා මා වේසික අම්මට ඔකන්න නිතර උඹට තියලා අම්මට ඔකන්න පැදුරු වෙලලා කතුරු වපට ඔකන්න කතුරු පිටි ගණන් බස්සලා වැඳිලි වගේ ඉන්න. ඔගේ අම්මගේ නාගි වේසික අඳුරු උද්දට අම්මට ඔකන්න පතුරු තලා පිටි බස්සලා ගෙදරින් ගන්න ඔකට උත්තික පුතා මැදිරි ගිරිය දෙවනක් දෙන්න වත වේසික පුතා. පොන්නා ගැරියත් බං මූ මයි පොන්නා ගැරියා මෙන්න කොට සුකට ගාලා පයින් ගාලා එලපන්. ඒ ලැබුණ මල්ලි ඔන්න ඔක මොකද කරපන් අම්මට ඔකන්න ඒ කවුද ඒ මල්ලි නීලා වගේ මල්ලි ගාපි ඔන්න ඔකට ඒ මොකද කිස්කන්න වේසික පුතා. ඔය පොන්නා ගන්න ගැරිය ඊට පස්සේ පොල් චූටි දිව්වා අම්මට උගන්න අයියට දුවගන්න බැරි වුණා මොකද අයියට ඌ කාලා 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 කොහොමද කෑම ඈ? ඔන්න රියල් සම්පතා කෑව නේද අම්මට හිතෙන කෑම කන්න එක තමා කියන්නේ කොහොමද නීල වර්ධනගේ ගැම්මා. මෙන්න බලාගන්න අර පොන්න පාපල දැන් දුවලා මේ පොන්න පාපල මේ වල්ලුවේ ගොඩ හිටපු ගොන්න රියල් සම්පත් මේ ඩේටින් එකෙක් නෑ පොන්න පාපල පල්ලෙහාට වෙලා ඉන්න ගොන් පොන්න පාපල මෙන්න බලාගන්න මේ රියල් සම්පත් කියන ගොන් පාපලයා ඈ රජ නඩුවා මේ දැන් චූටි මල්ලි මේ පොන්න පොල් කරුවා මේ මේ දැන් කිචි කිචි දානවා පොන්න රියල් සම්පත් මොකද ඒ උත්තර බයිද කරියා ඈ ඊ පොන්න උකන්න පොඩි අම්මට උකන්න පොත්ත ගන දෙකට කඩලා පොඩි අම්මට කළා ඉත්ත පැත්තට ළඟ කොටල පොඩි අම්මට කළා පැත්ත බොල්ල තුඩ බකටිල පොඩි අම්මට කළා දුලි ගල කුඩ පුලි ගල උකන්නේ මතක තියාගන්න ගෝඩ මරක් කළා මොඩ මරක් කළා ගොයිසිග පුතා ඈ ඔන්න බලාගන්න මේ රියල් සම්පත් මේ පොන්න ගද මේ නයිට් බෑන්ඩ් එක මොකවත් දාලා නෑ දැන් පල්ලෙහාට වෙලා මුන් නිදි හරිද? පොන්න කැරියා ගල්ුව ගහනවා දුවනවා. පොන්න පගේ ඔකද ගැම්ම පගයා ඈ ඕකද ගැම්ම රියල් සම්පත් ඕමද වලි ගහන්නේ කරියා මම ඩ්‍රැකියුලා මතක තියාගන්න මෝඩ වේසික පුතා තේරුණාද? ඈ මොට්ට පොන්න පාකු ටික මේ ඩ්‍රැගන දුව මේ පොන්න පගේ මේ වෙලාව දැක්ක නේද? ඔය ඔන්න බලාගන්න මේ එක පකෙක් නෑ අන්තිමට මේ ඔක්කොම නිදි පොන්න පගේ ඩ්‍රැගන එහෙම පොන්න කැරියා දුවා ඈ ඕක තමා කියන්නේ හුත්තික පුතු ඔබට පුළුවන් ද කරියා මේ මට උගන්න ඈ මුන් පාටියා බ්‍රහ්මට උගන්න ලල්ල පකඩ දීලා නිල්ල දෙකට කඩලා බොල්ල පොකඩ දෙකට ගියා අපේ වල්ල දෙකට කපන්නේ මට කරියා ගනි කල්ල දෝනි කරියා ඈ ඔන්න බලාගන්න අර මේ මේ ඔන්න බලන්න මේ පොන්න පසු මේ ඉක්ක නෑ මේ ඩ්‍රැගන් අන්තිමට පල්ලෙහාට වෙලා ඉන්නවා මේ උඩට එන්නේ නෑ කරියා වේටින් එකට දැන් නගින්නේ ඈ මුන් පොන්න කරියා මේ කරිම බල මේ වේටින් එකෙත් නෑ ඔන්න බලාගන්න තේරුණාද ඔක තමා කියන්නේ හුත් ටික දෙකේ ඩ්‍රැකියුලට හොකන්න බලට පුළුවන්ද ඈ කරි බැල්ල එක අන්න එක තමා කියන්නේ මේ පොන්න පසු මේ මේ ඔන්න බලාගන්න මේ නිදි පොන්න පගයා කවදාවත් වලිය දාගන්න බෑ ගොන් පගයා ඈ අයිය ගහනවා ඔන්න ඔක තමා කියන්නේ ඔය සිට පුතේ තේරුණාද ඈ 47 උච්චේ ඩ්‍රැකියුලා මෙන්ෂන් කරලා උඹලට පුළුවන් ද කරියා අපිට හිතන්න.